11යි 11 දේවදූත අංකය. අද අපි කතා කරමු කවුරුවත් නොදත් 11යි 11 දේවදූත අංකයේ තේරුම් කිහිපයක්. ඉතින් වෙනදා වගේම අපගේ YouTube channel එකට ඔබව ඉතාමත් සාදරයෙන් පිළිගන්නවා. 11යි 11 මෙම දේවදූත අංකය තමයි විශ්වයෙන් අපිට පෙන්නුම් කරන දේවදූත අංකවල බලගතුම දේවදූත අංකය. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාලත් මෙම අංකය ජීවිතේ එක පාරක් හෝ දුටුවා නම් මෙම වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න අමතක කරන්න එපා. හේතුව ඔයාට මෙම අංකය ගැන වටිනා අදහස් කීපයක් මේ හරහා ඔබට ලබා ගන්න පුළුවන්. ඉතින් මෙම දේවදූත අංකය ඔබ නැවත නැවතත් දුටුවා නම් එයින් ඔබට විශ්වය ගොඩක් දේවල් පවසනවා. විශ්වාස කරන්න එය අහම්බයක් නොවේ. මොකද බොහෝ දෙනා විශ්වාස කරන්නේ මෙම දේවදූත අංක දැකීම අහම්බයක් බවත් එය අංකයක්ම පමණක් බවත්. ඒත් ඇත්තටම ඔබ විශ්වාස කරනවාද මෙම අංකය පෙනෙන්න වාසනාව ලැබෙන්නේ විශ්වයේ ආශිර්වාදය තියෙන අය බව කියලා. විශ්වයෙන් ඔබේ ජීවිතය තුළ සිදුවන පරිවර්තනය නව ජීවිතයක් වගේ අලුත් දේවල් කෙනෙක්ට ලැබෙනවා නම් මෙම අංකය ඔබට පේන්න ගන්නවා. ඒත් හැමෝටම මෙම අංකය පෙනෙන්නේ නැහැ. හරි, අපි වැඩි විස්තර මෙම 11 11 දේවදූත අංකයේ වැදගත්කම එහි අර්ථය සහ එය නිතර මුණ ගැසෙන විට අදහස් කරන්නේ කුමක්ද කියා දැන් විමසා බලමු. දේවදූත අංක ආධ්‍යාත්මික වැදගත්කමක් ඇති සංඛ්‍යා අනුපිළිවෙලක්. ඒවා දිව්‍යමය පණිවිඩ ලෙස සැලකෙනවා. ඒවා අපට අපගේ ජීවන ගමනට මඟ පෙන්වනවා. මේවා අතරිනුත් 11යි 11 වඩාත් පිළිගත් සහ බලගතු දේවදූත අංකයක් ලෙස කැපී පෙනෙන අතර එය බොහෝ විට නව ආරම්භයන් සහ ආධ්‍යාත්මික පිබිදීම සමග සම්බන්ධ වෙනවා. සංඛ්‍යා ශාස්ත්‍රයේදී අංක 1 නව ආරම්භය, ස්වාධීනත්වය සහ පෞද්ගලිකත්වය සංකේතවත් කරනවා. 11යි 11 තුළ මෙම අංක 1 හතර වතාවක් දිස්වන විට එහි ශක්තිය විහිදුවනවා. විශ්වය සමග ඇති බලවත් පෙළ ගැස්ම ගැන තමයි එහි අදහස වෙන්නේ. 11යි 11 දැකීම බොහෝ විට අවදි කිරීමේ ඇමතුමක්. ඔබේ සිතුවිලි සහ ඔබගේ අරමුණු යථාර්ථයකට එනම් ඒවා වේගයෙන් හැබෑ වීම කෙරෙහි අවධානය යොමු කරන ලෙස ඔබට විශ්වය පවසනවා. මෙම අංකය ආධ්‍යාත්මික පිබිදීම සමගද සම්බන්ධ වනවා. එය ඔබ නිවැරදි මාර්ගයේ සිටින බවත් විශ්වය පුද්ගලික වර්ධනයට සහ ඥානාලෝකය කරා ගමන් කිරීමට ඔබේ ගමනට සහාය වන බවටත් කරන සංඥාවක්. බොහෝ අය තමන්ගේ ජීවිතයේ වැදගත් අවස්ථාවන්හිදීත් 11යි 11 දුටු බව පවසනවා. සමහරුන්ට එය ධනාත්මක සිතුවිලි කෙරෙහි අවධානය යොමු කිරීමටත් පැහැදිලි ඉලක්ක හැබෑ කර ගැනීමටත් මතක් කිරීමක්. වෘත්තීය ජීවිතයේ හෝ පුද්ගලික ජීවිතයේ නව පරිච්ඡේදයකට ඔබ පිවිසෙන බවට සලකුණක් තමයි මෙම 11යි 11 දේවදූත අංකය දැකීම. 11යි 11 දේවදූත අංකය මෑත කාලීනව ගොඩාක් කතා බහට ලක්වුණු දේවදූත අංකයක්. සමහර මනෝවිද්‍යාඥයින් පවසන්නේ 11යි 11 දේවදූත සංඛ්‍යාව දැකීම අපගේ මොළයේ රටා හඳුනා ගැනීමේ හැකියාවන්ගෙන් ප්‍රතිඵලයක් බවයි. සාරාංශයක් ලෙස 11යි 11 දේවදූත අංකය අපගේ සිතුවිලි, අරමුණු සහ විශ්වය අතර සම්බන්ධතාවය පිළිබඳ ප්‍රබල මතක් කිරීමක්. ඔබ එය ආධ්‍යාත්මික ලකුණක් ලෙස හෝ අර්ථවත් අහඹු සිදුවීමක් ලෙස සැලකුවද එය ඔබේ ජීවිතයේ පුද්ගලික වර්ධනය කෙරෙහි අවධානය යොමු කිරීමට මතක් කිරීමක්. ඉතින් විශ්වාස කරන්න විශ්වාසයෙන් ඉන්න ඔබ සැමට විශ්ව මාතාවගේ පිහිටයි..